මේ ඔයාලට ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ලංකාවේ මුදලින් රුපියල් 1500ක් වගේ, කියන්නේ USDT පහකට වඩා වැඩි මුදලක් උපයපු එක ප්‍රූෆ් එකක්. ඉතින් මේ අපිත් එක්ක ෂෙයා කරගත්ත ප්‍රූෆ් එක තමයි මේ ඔයාලට ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ වීඩියෝ එක බලන ඔයාටත් කියලා දෙනවා කොහොමද ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරලා මුදල් උපයන්නේ කියලා. ඉතින් ගොඩක් අයට වීඩියෝ එක පටන් ගද්දිම කියන්න ඕන දෙයක් තමයි, ගොඩක් අය අහන දෙයක් තමයි මේ කියලා දෙන දේ ෆෝන් එක පාවිච්චි කරලා කරන්න පුළුවන්ද කියලා අහනවනේ. අනිවාර්යෙන් ෆෝන් එක පාවිච්චි කරලා කරන්න පුළුවන් නිසා තමයි මේ වගේ වීඩියෝස් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගන්න, ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මං තවත් වැඩිය කතා කරගෙන ඉන්නේ නෑ. අද වීඩියෝ එකෙන් අපි කතා කරමු කොහොමද මෙහෙම ෆෝන් එක පාවිච්චි කරලා මුදල් උපයන්නේ කියලා. හරි යාළුවනේ, මං පුංචි ඉල්ලීමක් වීඩියෝ එක පටන් ගද්දිම කරනවා. ඒ තමා මේ වීඩියෝ එක කොහෙවත් නවත්තන්න එපා. මොකද මම ඔයාලට මෙච්චර විශ්වාසයෙන් කියන්නේ, මාව විශ්වාස කරලා දැනට අපිත් එක්ක 300කට වැඩි පිරිසක් එකතු වෙලා ඉන්න සහ මුදල් උපයන පිරිස 300කට වැඩි පිරිසක් ඉන්නවා. එතකොට මේගොල්ලෝ වගේම ඔයාලටත් කියලා දෙන්නම් කොහොමද මෙහෙම මුදල් උපයන්නේ කියලා. ඒක නිසා වීඩියෝ එක කොහෙවත් ස්කිප් කරන්නවත් නවත්තන්නවත් එපා. ඊළඟ දේ තමයි දැන් මම මේ කියලා දෙන දේ ඔයා දැන් කරපු කෙනෙක් නම් ඔයා, ඒ කියන්නේ මේක සෙට් වෙච්ච නැති කෙනෙක් නම් මම මේ කියන කතාව අහලා ඔයාගේ තීරණ ඔයා ගන්න. ළමයි මේ විදිහට මුදල් උපයලා තියෙන්නේ වෙන කිසි දෙයකින් නෙමෙයි, ට්‍රේඩින් වලින්. ඔව් ඔව් දැන් ට්‍රේඩින් කිව්ව ගමන් ඔයාට හිතෙන්නේ අයියෝ මං 20000 30000 කෝස් එකක් කරා, මම ලොස් වුණා, එහෙම නැත්නම් මට ට්‍රේඩින් සෙට් නෑ, මං YouTube එකේ කන්ටෙන්ට් බැලුවා, ඕක නම් මට සෙට් නෑ කියන එක ඔයාගේ මයින්ඩ් එකට එන්න පුළුවන්. ඒක ඇත්ත. මොකද හරියට දෙයක් ඉගෙන ගත්තේ නැත්නම් ඔයා ඕනම වෙබ්සයිට් එකක ඕනම ප්ලැට්ෆෝම් එකක මුදල් උපයන්න හරියට ඉගෙන ගත්තේ නැත්නම් ඔයාට ඒක සෙට් නැති වෙන්න පුළුවන්. නමුත් ඒ දේ හරියට ඉගෙන ගත්තොත් ඔයාට අනිවාර්යෙන් ඒකෙන් ගේමක් ගහන්න පුළුවන්. ඊළඟ දේ තමයි ඔයාට ට්‍රේඩ් කරන්න එහෙම නැත්නම් ට්‍රේඩින් වලට එන්න සල්ලි තියෙනවා නම් ඔයා 20000 30000 කෝස් එකක් කරන්න නෑනේ. ලංකාවේ ගොඩක් වෙලාවට ට්‍රේඩින් කිව්ව ගමන් මතක් වෙන්නේ ලොකු ගාණක් දීලා කරන කෝස් එකක්. අපේ මිනිස්සුන්ට එච්චර සල්ලි තියෙනවා නම් අපි මිනිස්සු ජීවිතේට ට්‍රේඩින් වලට එන්නේ නෑ. එතකොට දැන් අපිත් එක්ක එකතු වෙන අය කොහොමද මුදල් උපයන්නේ? අපිත් එක්ක ලොකු ගාණක් දීලා කරන කෝස් එකක්ද කියන ප්‍රශ්නේ ඔයගොල්ලෝ ඔළුවට එන්න පුළුවන්. ඔය අපේ චැනල් එකත් එක්ක නිතරම ඉන්න කෙනෙක් නම් ඔය දකින්න ඇති අපි නිතරම අපේ ස්ටුඩන්ට්ස් වගේ එහෙම නැත්නම් අපේ ප්‍රූෆ් සහ අපිත් එක්ක එකතු වෙලා මුදල් උපයන අයගේ ප්‍රූෆ් ෂෙයා කරගන්නවා. ඉතින් මේක දවස් 14ක වර්ක්ෂොප් එකක්. ඒ කියන්නේ ඔයා ට්‍රේඩින් සම්බන්ධ කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් වුණත් ඔයාට මුල ඉඳන් ට්‍රේඩින් ගැන හැම දෙයක්ම කියලා දෙන විතරක් නෙමෙයි, ඔයාට ට්‍රේඩින් වලින් මුදලක් අතට ගන්න තැනට කියලා දෙනවා හැම දෙයක්ම. ඉතින් මෙන්න මේ දවස් 14 එක දිගට තමයි ක්ලාස් එක යන්නේ. ක්ලාසස් මිස් වුණොත් එහෙම නැත්නම් වර්ක්ෂොප් එක මිස් වුණොත් ඔයාට ඕනම වෙලාවක බලන්න රෙකෝඩින් දෙනවා. සම්පූර්ණ ගාන මේකේ රුපියල් 3000යි. ඉතින් රුපියල් 3000 අපතේයිද? ඈ මේ රුපියල් 3000ට භාගෙට කියලා දෙයිද? ඔය වගේ කතන්දර ගොඩක් එන්න පුළුවන්. ඉතින් බල කරන්නේ නෑ මොකද මම මෙතන කිසිම කෝස් එකක් ප්‍රමෝට් කරනව නෙවෙයි. මොකද මම දන්නවා මිනිස්සෙක් එන්නේ මාව විශ්වාස කරලා ගේමක් ගහන්න කියලා දෙයි කියලා. ඉතින් ඒ මනුස්සයා මාව විශ්වාස කරලා ආපුවම මම ඒ විශ්වාස රැක්කොත් ඒ මනුස්සයා තව කෙනෙක්ට මාව රෙකමන්ඩ් කරනවා. ඉතින් ඒ තත්ත්වය තියාගන්න ඕන. බල කරන්නේ නෑ. මේ සතියේ ක්ලාස් එකක් පටන් ගන්නවා ළමයි. කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔය කෝස් එකට ජොයින් වුණා හෝ නැතා අපිත් එක්ක ගේමක් ගහන්න පුළුවන් වෙයිද කියන විශ්වාසය ඇති කරගන්න මම දාලා තියෙනවා පළවෙනි කමෙන්ට් එකේ සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp group එක. මේ ගෲප් එකට අනිවාර්යෙන් ජොයින් වෙන්න. වීඩියෝ බලන කෙනෙක් නම් අනිවාර්යෙන් ජොයින් වෙලා ඉන්න. එතකොට ඔයාගේම තීරණය ඔයාට ගන්න පුළුවන් මම මෙයාලත් එක්ක එකතු වෙනවද නැද්ද කියන එක. ඉතින් අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් එක සහ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp group එකට ජොයින් වෙන්න. විශ්වාස කරලා එන්න, බල කරන්න, විශ්වාස කරලා එන්න. ඒ විශ්වාසයට උපරිම සාධාරණයක් කරනවා. ඔයාට කොහොමද මේකෙන් ගේමක් ගහන්නේ කියලා අනිවාර්යයෙන්ම කියලා දෙනවා. සම්පූර්ණ ගාන රුපියල් 3000යි. ඉතින් ඔන්න ඕක තමයි දැනුවත් කරන්න උවමනාව තිබ්බේ. ඉතින් අපිත් එක්ක දිනෙන් දින එහෙම නැත්නම් දවසෙන් දවස ප්‍රොෆිට් කරන ස්ටුඩන්ට්ස්ලාගේ ප්‍රූෆ් සේරම මම මෙන්න මේ YouTube channel එකෙන් ෂෙයා කරගන්නවා. ඉතින් විශ්වාස කරලා එන්න, කොහොම හරි ගේමක් ගහමු, කොහොම හරි ගොඩ යමු. පළවෙනි කමෙන්ට් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන WhatsApp group එකට ජොයින් වෙන්න. මේ වගේම වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.